හැබැයි ඒ කියනකොට පුදුම පිච්චමල් පුසුඹක් තිබ්බේ. මමද හොයන්නේ. එහෙමද බොල ගුරෝ උඹ හිතාගෙන ඉන්නේ. ඔන්න බලපිය මං තෝවත් අරගෙන යන්නේ. බලමු උඹද මමද කියලා. ඕන් ඕක අරගෙන විගහන් යමන් මලයා. දොළ අද්දර ගොම්මන් වෙලාවට ඉන්ට නරකයි. පේන්නේ නැති උන් ඇහැරෙන්නේ මෙන්න මේ වෙලාවට. යමන් අයියා ටිකක් සුනංගුණා නේද? ගස් කොළන් හින්දා කැලේට ඉක්මනට කලුවර වැටෙනවා. කැත්තයි පොරවයි ගත්තද මුමලයා? කැත්ත නම් ගත්තා. පොරව දොළ ළඟ ගල් පොත්ත උඩ නේද? මොකද බොල ඒකත් අමතක කළාද උඹ? දැන් ආයෙම යමන්කෝ දොළට. ගොම්මයියා මේ වෙද්දි දොළ සමීපේ රැඳෙන්න එපා කියලා ගුරුන්නාන්සේ මාම ගමේ හැමෝටම තදින්ම අවවාද කරලයි තිබ්බේ. මොකද ඒ දොළ අවට නොපෙනෙන බලවේග ක්‍රියාත්මක වුණා හන්දා. අක්කුව අප්පුට බැනම ආයේ දොළ දෙසට ආවා. වහාම බොරව අතර ගත්ත අප්පුවාට එක පාරටම නාසෙට දරා ගන්නට බැරි තරම් ඉමිහිරි පිච්චමල් සුවඳ දොළ ඉහළ කොටසෙන් හමාගෙන ඉන්න ගත්තා. බා මෙච්චර වෙලා අපි වුණා. කොයි මොකකවත් සුවඳක් ආවේ නෑනි. දැන් ඉන සුවඳ බලපංකෝ. ගහකවත් මල් පිපිලා ඇතිමයි හිතේ. අක්කු උත්තරයක් බලාපොරොත්තුවෙන් අප්පු දිහා බලද්දි අප්පු යමක් දිහා එක එල්ලෙම වශී වෙලා වගේ බලන් ඉන්නවා. කිසිත් කතා නොකරම අක්කුත් ගල් තලාවට ගොඩ වෙලා අප්පු බලන දිහා බැලුවා. අන්න ඒ වෙලාවේ ඔවුන් දැක්කේ මින් පෙර කවදාකවත් නොදැක්ක තරම් රූමත් සෝභමාන තරුණියක් දොලේ වම්පසේ උරේ ඉඳන් ඔවුන් දිහා බලාගෙන hina වෙනවා. ඇය සුදු හැට්ටයක් සහ චීත්තයක් ඇඳලා ඉන්නේ. ඇගේ සිරුරේ හැඩය දැකලා අක්කුට තුන් හිටි තැන් අමතක වෙනවා. හැබැයි අක්කුට ඉක්මනට සිහිය එනවා මොකද කැලේ මැද මේ වගේ කෙනෙක් ඉන්න බෑ නේද කියලා. අක්කුව අප්පුගේ කන් අඩියට පාරක් ගහලා ඔහු ඇදගෙන දුවන්ට ගන්නවා. පිටිපස්සේ අර කෙල්ල හූනියන් හිනාවක් දාගෙන බලාගෙන ඉන්නවා. හොන්දිව ගිහින් ගමට ඇවිත් හොඳටම හති අරිනවා. අප්පුවත් ගල් ගැහිලා වගේ බලාගත්තු අත බලාගෙන ඉන්නවා. මේ වෙලාවේ තමා එතනට වතුර හරවලා එන කළු මලයා එන්නේ. මොකද අක්කු අයියේ? අප්පු අද ගල් ගිල්ල වගේ ඉන්නේ. මේකට යකෙක්වත් ගහලාද? නෑ බං. දොළ ළඟදී මගේ ජීවිතේටවත් දැකලා නැති ලස්සන ගැටිසියෙක් දැක්කා. ඒ වෙලාවෙ ඉඳන් තමයි මේක මෙහෙම ඉන්නේ. දොළ ගාව? උඹලා ඉතින් ඒක දිහා බලාගෙනම හිටියද? නෑ. මට තේරුණා ඒකි මිනිසෙක් නෙවෙයි කියලා. කෙල්ලෙක් යනවද යකෝ ඔය මහ ගොම්මනේ ඔය දොළ හරිය ගාටන්ට. හැබැයි ඒ කියනකොට පුදුම පිච්චමල් පුසුඹක් තිබ්බේ. අක්කු අයියේ බලන්න මූට දැන් කොහොමද කියලා. ඔය කිසි වෙනසක් නෑ. තාමත් මේක ගල් ගිල්ල වගේමයි කළු මලය. මං දැනට මේකට මොනවා හරි කරලා දෙන්න. නැත්තම් මේක දඟලන්න තියාගනි. හැබැයි සුනංගු නොවි මේකව අපේ කිරියත්ත ළඟට අරන් යන්න ඕනි. අනේ මොනවා හරි කරපම් මලේ. එහෙම කියපු කළු මලයා වැලිය අහුරක් අරන් වතුරලා අප්පුගේ ඇඟේ ගානවා. අප්පු එකපාරටම දැස්සිලා අවදි වෙනවා. අක්කු අයියේ මොකද බං උනේ? කොයි බං ඉනි ටික? ඉනි මගුලක් නෙවෙයි යමන් ගුරුනාන්සේ අත්ත ගාවට. ඒ මොන මගුලකටද බං ගුරුනාන්සේ අත්ත ගාවට යන්නේ? යන්නේද? උඹ දොළ ගාව ගල් පොත්ත උඩ ඉඳලා දැකපු ගැටිසි මතකද? ඕ විතින් කවුද කෙල්ල මේ ගොම්මනේ කැලේ ගාටන්නේ? ඒ ගැටිසියක් නෙවෙයි බොල මෝහිනී ආවේ. මෝහිනී? අක්කු අයියන්ඩි උඹ බොරු කියනවා එහෙම නෙවෙයි. බොරු නෙවෙයි බොල. මං තමයි උඹ වැදගෙන මෙච්චර දුරක්වත් ආවේ. නැත්තං අරකි අපිව කම්මුතු කරලා මෙලහකටවත්. මං බොරු කියනවනම් අහපන් මේ කළු මලයාගේ. ඒක හැබෑව අප්පු මලේ.
අක්කුවයි ඇන්ටි තමයි උඹව බේරගත්තේ. මං తాවකාලික යමක් කරලා තියෙන්නේ. ඒත් ඒකගේ බැල්ම උඹට දැන් වැටිලා ඉවරයි. දැන් ඔහොමම යමන් අපේ කිරි අත්තා ගාවට. මේ බස් අහපු අප්පුට කලින් නොදැනුණු ලොකු බියක් දැනෙන්න ගත්තා. බය නිසාම ඔහු ගැහෙන්නත් අධික ලෙස දාඩිය දාන්නත් වුණා. කලුයි අක්කුයි අප්පුව වත්තම් කරගෙන හැකි ඉක්මනින්ම ගුරුන්නාන්සේ සමීපයට රැගෙන ගියා. හිසි දුන්නු හැමදේම ගුරුන්නාන්සේට කිව්වට පස්සේ අත්තා අප්පු දිහා පුදුමෙන් වගේ බලාගෙන හිටියා. උඹ හිටපු හින්දා තමයි අක්කු පුතේ අප්පු ළමයාගේ පණ කෙන්ද රැකිලා තියෙන්නේ. නැත්තම් ඒකි වසඟයට ගන්නවා එතනම. කොහොමෙන් කොහම හරි දැන් අප්පුට ඒකේ බැල්ම වැටිලා ඉවරයි. මං නූලක් දාලා ඒක අහක් කරලා දෙන්න. අනේ පින් සිද්ධ වෙනවා ගුරුන්නාන්සත්තේ. කලු පුතේ අර පීරිසියට කහ කෑල්ලකුයි තෙල් ටිකකුයි නූලකුයි අරගෙන වරේ. මං අරන් එන්නම් කිරියත්තේ. ඔන්න දැන් මගේ වැඩේ අහවරයි. දැන් අප්පු පුතේ උඹ පිලී ಜಾති නොකා ඉන්න ඕන. වත්ත 4 මායිමටවත් ගන්න එපා. එහෙම වුණොත් නූලේ බල බිඳෙනවා. ටිකක් පිරික් කියවපන්. පුළුවන් නම් ලොකු හාමුදුරුවන් බැහැ දැකලා පිරිත් නූලක් බැඳගෙන පිරිත් පැන් ටිකක් ඉල්ලගෙන වරේ. හොඳා ගුරුන්නාන්ස මාමා. එහෙම කරන්න. හොඳයි. දැන් රෑ බෝ වෙලා. කලු පුතේ මේ දෙන්නව කරත්තෙන් ගොහින් දාලා වරේ. හොඳයි කිරියත්තේ මං දාලෙන්න. ගුරුන්නාන්සේගේ උපදේශ නිසා අප්පුගේ මෝහිනීගේ බැල්ම නම් ඉවත් වුණා. හැබැයි මචං මෝහිනිය දුටුව දා ඉඳන් අක්කුටත් ඇගේ බැල්ම වැටිලායි තිබ්බේ. ඒකේ වෙලාවේ අක්කුවත් දැනන් හිටියේ නෑ. එක දවසක් අක්කු කුඹුරේ පැල් රකින්න ගියපුවාම සඳේලියෙන් කුඹුරේ දකුණු වේල්ලේ කාන්තාවක් Taman දිහා බලන් ඉන්නව ඔහු දැකලා. හැබැයි ඇසිපිය ගහන සැනින් ඇය අතුරුදහන් වෙලා. පහුවදා දවාලේ අක්කු තව කෙනෙක් එක්ක දොලට ගියේ කලින් දවසේ කපලා දාලා ආපු ඉනි ටික රැගෙන එන්න. අවසන් ඉනි ටික කරට ගන්නවත් එක්කම අක්කුට අර මිහිරි පිච්චමල් සුවඳ ආයෙත් දැනෙන්න ගත්තා. බය වෙච්ච අක්කු දොළ දිහා බලන්නෙවත් නැතුව එතනින් මාරු වුණා. එදා රෑ අක්කු ආයෙත් පැලේ නිදා ගන්නට යද්දි රෑ 12ට විතර ඇති. මහන්සියෙන් හින්දාම උඩු හොඳට නිින්ද ගියා. හැබැයි එක පාරට මෙයා ඇහැරුණා. ඒ ඇහැරුණේ ගෑනු හිනා හඬක් නිසා. මමද හොයන්නේ. අක්කු වහාම ලාම්පුව දැල්වා බලද්දි එතන උන්නේ දොළ අසලදී දැක්කේ මෝහිනියමයි. මෙවර අක්කුට කර කියා ගන්න දෙයක් නැති වුණා. ඇය අක්කු ඒ වෙලාවෙම තමන්ගේ වසඟයට ගෙන තිබ්බා. පහුවදා දහවල් වනතුරු අක්කු නිවසට ආවේ නෑ. අක්කුගේ පියයි අප්පුයි කළුවයි කුඹුරට ගිහින් බැලුවත් පැලේ අක්කු හිටියේ නෑ. මේ බව වහාම ගුරුන්නාන්සේට දන්වා හිටියා. "ඔහොම හිටපල්ලකෝ කළු පුතේ. විගහට අඳුන ලෑස්ති කරපන්." "මලේ උඹලා කුඹරවට බැලුවට වැඩක් නෑ බා. කොල්ලා ඉන්නේ සොහොන් පිටියේ නුග ගහ යට." අප්පුට මෝහිනීගේ බැල්ම වැටුණු දාම අක්කුටත් ඒකගේ බැල්ම වැටිලා. ඊයේ රෑ ඒකී අක්කු ළඟට ඇවිදින් කොල්ලව සොහොනට ඇන්න ගිහින්. හැබැයි කොල්ලගේ පිනකට නොමැරි බේරිලා. විගහට ගෙනිහුන් කොල්ල වරන් වරේ. සිහි නැති වෙලා ඉන්නේ. හොඳා ගුරුන්නාන්සයි යන්ඩි. කොල්ලා විගහට අරන් එන්නම්. කොල්ලා බේරිලා ඉන්නකම හාස්කමක් බොලව්. ගුරුන්නාන්සයි යන්ඩි. මම කොල්ලව කොහොම හරි ගොඩ දාලා දෙන්න. උඹ බය නොවී හිටපන් මලේ. මං කොල්ලා බේරලා දෙන්නම්. හැබැයි කීප දුහක් කොල්ලා මෙහෙ හිටපු දෙයි. දැන් කොල්ලට නූලක් දාලා තුවාල වලට බෙහෙත් දාලා ඉමුකෝ. ලීසි පාසු තුවාල දෙව්වා. කළු පුතේ අර පිටිපස්සේ ගස් හේවනට අර ඇඳ ගිහින් දාපන්. හොඳා කිරියත්තේ. හරි. එතකන් කොල්ලව ඒ දිහාට ඇන්න යමල්ලකෝ. කළු පුතේ අර තෙල් ටික පීරිසියට දාලා නූලක් අරන් වරෙන්කෝ. අක්කුට නූලක් දාලා ඉන්න ඕනි. මේ වෙලාවේදී අක්කුට සිහිය එනවා. හැමෝම ඔහු වට කරගන්නවා. "කොහොමද දැන් අක්කු පුතේ උඹට?" "ඇඟ ටිකක් රිදෙනවා ගුරුන්නාන්සේ අත්තේ."
ඒක හරියයි. ටිකක් කොහොම ඉඳින්කෝ. හිමීට කියපංකො පුතේ ඊයේ මොකද උනේ පැලේදී? ටිකක් ඇහැරලා නින්ද ගියා. එකපාරම වගේ hina වෙන හඬක් ඇහුණා. පැලෙන් එළියට ඔලුව දාලා බැලුවත් කවුරුත් පේන්න හිටියේ නෑ. එතකොට මේ පැල ඇතුලේ මමද හොයන්නේ කියලා හඬක් ඇහුණා. විකහට ලාම්පුව පත්තු කරලා බලනකොට අර දොර ළඟ හිටපු ගැටිස්සි hina වෙනවා. එච්චරයි මතක ගුරුන්නාන් සත්තේ. එහෙනම් අහගනින්කො පුතේ ඉතිරි හරිය. ඒකී ඒ වෙලාවේ උඹව ඒකගේ වසඟෙට අරගෙන කැලේ මැදින් සොහොනට අරගෙන ගිහින් තියෙනවා. ඒ ගිහිල්ලා උඹේ මුළු ඇඟම හූරලා දාලා. ඒවා උඹ දන්නේ නැතුව ඇති. ඒත් උඹේ පෙරපිනකට ඒකිට උඹේ දිවිය නහන්ට බැරි වෙලා තියෙනවා පුතේ. ඒකනම් හාස්කම. හැන්දෑ වුණා. ගුරුනාන්සේගේ නිවසේ පිටිපස්සේ බෙහෙත් කොටමින් හිටපු කළු එක අක්කු කතා කර කර හිටියා. එකපාරට මිඩමේ වැට අසල කාන්තාවක් ඉන්නව අක්කු දැක්කා. අක්කු දැඩි බීතියට පත් වෙලා දාඩියෙන් නැවිලා ගියා. කළු මලේ කවුරු හරි ගැටිස්සියක් අතන ඉන්නවා වගේ. හැබැයිට මං යන්නේ කවුද මේ රෑ ඉන්නේ? කළු මලේ ඊයේ රෑ ආපු එකී වගේමයි. ගුරුනාන්සේ අතර කතා කරපම් මලේ. කිරියත්තේ අර ඉන්නේ වැටගාව. හැබෑට කළු පුතේ කවුද ඔය? යමන් බලන්න. හිටපන් බලන්න කතා කරලා බලමු. කවුද ඔය උතන හොරගල් අහුලන්න තියාගත්තේ කියලා. මේ මං ගුරුනාන්සේ මාමේ එහා ගමේ අපේ අප්පච්චිට අසනීපයි. ඒකයි ආවේ. ගුරුනාන්සේ වැට අසලට ගිහිල්ලා එකපාරටම මතුරුපු වැලිය හුරක් අරගෙන ඇඟේ යකට විසික් කරා. ඇඟේ වැලි වැදෙනවත් එක්ක මචං යක්ෂණි දරුණු විලාප හඬක් නිකුත් කරලා ඇගේ සැබෑ භයංකාර බිහිසුණු ස්වරූපය මතු කරා. පියරු වැටුණු රතු දෙනෙත් ඒ වගේ මොදෙපසින් නිරාපු දලදත් යුගල ඒ රාත්‍රියේ තිබුණු බිහිසුණු බව තව වැඩි කළා. තෝට බෑබොල මාව තම්බන්ට ගුරුනාන්සේ එහෙම කියද්දි මෝහිනී එහෙමද ගුරෝ මගේ බිල්ල මං ගන්නවා තෝවත් අරගෙන යන්නේ. ඔව් තෝවත් අරගෙන යන්නේ. එතකොට ගුරුනාන්සේ කිව්වා බලමු උඹද මමද කියලා. ගුරුනාන්සේ තව වැලි අහුරක් අරගෙන ගහනවා. යකින්නි පලිගන්න බව පවසලා කැලේට දිව්වා. පහුවදා අක්කුගේ පියා සියලුම අවශ්‍ය කරන කලමනා රැගෙන ආවා. ගුරුනාන්සේ අක්කුව ඇඳලා තියලා තදින් ලණු වලින් බැන්දා. මලේ මේ කලමනා ටික හෙට අවස්ථාවෙම යන්නවර. ඔය යක්කිනීගේ බැල්ම කොල්ලගේ ඇඟෙන් ඉක්මනට අහක් නොකළොත් මහ වින්නැහියක් වෙන්නේ. කළු පුතේ විගහට අර ලණු යන්නවරේ. ඉලෙහෙපියව මට යන්න දියා. කොහේ යන්නද බොල? තොටෝනේ වුවක් කරන්නේ මෙහි. එහෙමද බොල ගුරෝ? උඹ හිතාගෙන ඉන්නේ. ඔන්න බලපිය මං තෝවත් අරගෙන යන්නේ. හොඳා අපි බලමු උඹට කරන්න පුළුවන් මොනවද කියලා. ගුරුනාන්සේ අක්කුගේ හිසට අත තබාගෙන අඩ හූරාවක් විතර මතුරද්දි අක්කු ඇඹරෙන්ට ගත්තා මචං. ආයෙත් නූල දාපු ගමන් අක්කු සිහිසුන් වුණා. කළු පුතේ මං අක්කුගේ නූල දැන් ගලවලා දානවා. ඊට පස්සේ අරකී කොල්ලගේ ඇඟට එතකොට අනිත් කොල්ලෝ එක්ක අක්කු අල්ලගෙන ඉන්න ඕනිමයි පුතේ. බැරි වෙලාවත් අක්කු පැනලා ගියොත් ආයෙනවා බොරු. හොඳා කිරියත්තේ අපි යන්න නොදී අල්ලගෙන ඉන්න. මෙන්න අහගනින්න හොඳට. ගෙවල් වලට යන්න ඕනියු දැම්ම ගියොත් හොඳයි. අතරමඟින් යන්න එපා මැදින් පැනලා. මේ වත්ත හතරමායිම පැනපු හැටි ඒ යන එක කම්මුතුයි. පණ කෙන්දට ආදරයක් තියෙන එකෙක් නම් දැම්ම ඵලයල්ලා. නැත්තම් වැඩේ ඉවර වෙනකන් ඉන්නවා හොඳයි. ගුරුනාන්සේ නූල ගැන වූ සැනින් අක්කු නටමින් ඇඹරෙන්ට දඟලන්ට ගත්තා. ගුරුනාන්සේ පුවක් මලක් අතට අරගෙන මතුරලා පාරවල් කීපයක් අක්කුට ගැහුවා. දැන් කියාපිය තෝ යනවද මේ දරුව දාලා? නෑ යන්නේ. මේ මට කැපබිල්ල ගුරු. තොගේ බොටුවත් කඩාගෙන තොගේ ලේ බීලා තෝත් අරගෙන යන්නේ ගුරු. තොටෝනෝන හැටියට නටන්න බැරුවා. කියාපිය තෝ යනවද? නෑ මම යන්නේ. පුළුවන් නම් යවලා පෙන්නපන්.
මං තොපි හැම එකාගෙම බොටුව කඩාගෙන යන්නේ. ඉඳා යන්නේ නෑනේ විඳවපන්. ඕක නවත්තපියව. නවත්තපියව. පාර හැටි කරේ. දැන් මොකද කියන්නේ? උඹ යනවද? මං යන්න. මට බිල්ලක් ඕන. කියාපන් බලන්න. උඹට ඕන බිල්ල මොකද්ද කියලා. නර බිල්ලක් ඕන. නර බිල්ලක් තියාතොට කුකුලෙක්වත් දෙන්නේ නෑ. ඉඳා. ගුරුනාන්සේ මල් තට්ටු අසලට ගිහින් නූලක් අරන් වේගයෙන් මතුරමින් ගැට දාති අක්කු බිම පෙරලිලා විලාප තියන්න ගත්තා මචං. දැන් යනවද තෝ? මං යන්න. උක නවත්තපිය. මං යන්න. ඔබ බොරු එහෙම කියනවා නෙවෙයි යන්න. එහෙම වුණොත් බේරෙන්නේ නෑ මගේ. නෑ මං යන්න. යනකොට අර කොස් ගහේ අත්තක් කඩාගෙන යන්න. ගුරුන්වහන්සේ මහා හඬින් මතුරලා නූලක අවසන් ගැටේ දැම්ම ගමන්ම අක්කු බිහිසුණු හඬකින් හූ කියාගෙන සිහිසුන් යනවා. ඔන්න මගේ වැඩේ අහවරයි. කෝකටත් මලේ පිලී ಜಾති ගෙට ගන්නට එපා. කොල්ලව තනි කරන්නටත් එපා. 3-2ක් යනකම් නූල ගලවන්නටත් එපා. අනේ බොහෝම පිං ගුරුන්වහන්සයි යන්නේ. මගේ කොල්ල බේරලා දුන්නට. ඒවා මගේ යුතුයකම් මලේ. ගුරුන්වහන්සේ නිහඬ වුණා මචං. එදායින් පස්සේ අක්කු බේරුණත් ගොම්මන් වෙලාවට 12 අතරින් ඇහෙනේ පිච්චමල් සුවඳයි වල්ලු සද්දේ අදටත් මේ ගමේ මිනිස්සුන්ව හොල්මන් කරවනවා.